Welcome to Ceylon Tech Tube 119. තවත් අලුත් වැඩක් අරගෙන ඇවිල්ලා තියෙනවා channel එකෙන් web development techniques ගැන උගන්වන්න ගොඩක් දෙනා comment කරලා ගොඩක් දෙනා message කරලා කියලා තිබුණු දෙයක් තමයි අද ඉඳලා පටන් ගන්න අපි තීරණය කරලා තියෙන. ඉතින් පළවෙනි tutorial එකේ පළවෙනි series එක විදිහට HTML වලින් තමයි පටන් ගන්න තීරණය කරේ. ඉතින් introduction to HTML video එක තමයි අද අපි කරන්න පටන් ගන්නෙ. පළවෙනි episode එකේ තාමත් channel එක subscribe කරපු නැති කට්ටිය ඉන්නවනම් ඉක්මනින්ම කියලා channel එක subscribe කරන්න. ඒ වගේම Facebook page එකත් එක්ක එකතු වෙන්න. රැඳිලා ඉන්න ඉස්සරහට බලමු මොනවද මේ HTML කියන්නේ කියලා. What is HTML? HTML කියලා කියන්නේ hypertext markup language. මේ hypertext markup language කියන මෙන්න මේ language එක පාවිච්චි කරලා තමයි ඔයා web page එක create කරන්නේ. ඔයාගේ web page එකේ structure එක තීරණය කරන්නේ. ඉතින් මේ language එක හැදිලා තියෙන්නේ elements ගොඩක එකතුවකින්. මේ elements කියන දේ නිසා තමයි ඔයාගේ web page එක ඔයාගේ audience එකට හරියාකාරව පෙන්වන්න කරන්නේ. ඒ structure එක නිසා. අනිවාර්යයෙන්ම මේ elements කියන දේ ඔයා represent කරන්නේ ඔයාගේ coding එක ඇතුලේ මෙන්න මේ greater than and less than කියන මේ tags එක. එහෙම නැත්නම් a symbols එක. ඉස්සරහට බලමු කොයි විදිහට තියෙන්නේ කියලා ඊළඟ slide එකේ. ඉතින් elements කියන දේ අපි අර කලින් කිව්වා වගේ අනිවාර්යයෙන්ම start tag එකක් සහ end tag එකක් සහ ඒ යටතේ ඒ අතර තියෙන content එකකින් තමයි හැදිලා තියෙන්නේ. right එහෙම කියමුකෝ. එතකොට start tag එකක් සහ end tag එකක්. ඉතින් start tag එකක් කියන එක අපි හඳුන්වන්නේ මෙන්න මේ ආකාරයේ tag එකක්. එහෙම නැත්නම් මෙන්න මෙතන මේ h2 කියන tag එක. මම කලින් කිව්වාගේ element tag හැදිලා තියෙන්නේ මෙන්න මේ less than greater than කියන symbols එක. ඒ විදිහටම තියෙන tag එකක් තමයි closing tag එක. එහෙම නැත්නම් end tag එක කියලා. හැබැයි වෙනසක් තියෙනවා. ඒ වෙනස තමයි end tag එකේදී මෙන්න මේ විදිහේ forward slash එකක් අපි අඩංගු කරනවා. එහෙම නැත්නම් forward slash එකක් තමයි අපි end tag එක ලියන්නේ. දැන් බලන්න HTML එකේදී h2 කියන tag එක මේ විදිහට open මෙන්න මේ විදිහේ open tag එකක් තියෙනවා, start tag එකක් තියෙනවා, end tag එක මෙන්න මේ විදිහට දෙනවා. දැන් බලමු ඉස්සරහට ගිහලා example එකකින් මේ දේවල් ටික කතා කරන්න පුළුවන්. ඉතින් ඊළඟට අපි කතා කරනවා attributes ගැන. මේ elements වලට attributes තියෙනවා. elements වලට attributes. element එකක තියෙන attribute එකකින් තමයි element එකට අවශ්‍ය additional informations ටික අපි ලබා දෙන්නේ. ඉතින් ඒ අනිවාර්යෙන්ම තියෙන element එකක තියෙන attributes අනිවාර්යෙන්ම consist වෙනවා. එහෙම නැත්නම් අඩංගු වෙනවා, හැදෙනවා attribute එක name එකක් සහ value එකක් එක්ක. ඒ name සහ value කියන pair එක ඒ දෙකේ එකතුවෙන් තමයි අපි attribute එකක් හඳුන්වන්නේ. අනිවාර්යෙන්ම attribute එකකට ඒ කියන්නේ name එකක් සහ value එකක් තියෙනවා. ඉතින් ඉස්සරහට ගියොත් මෙන්න තියෙනවා simple HTML document එකක්. මෙතනදී අපි බැලුවොත් HTML කියන element එක ඇතුලේ තියෙන attribute එකක් language කියන අපි හඳුන්වන්න පාවිච්චි කරන lang කියන word එක. ඒ word එකත් එක්ක මෙන්න මේ විදිහට equal sign එකක් එක්ක double quotes ඇතුලේ en කියලා ලියුවාම මේක value එක, මේක name එක, මේක value එක. meta කියන element එකේ මේක name එක, මේක value එක. ඉතින් ඒ විදිහට තමයි අපි attributes කියන දේ හඳුනා ගන්නෙ. ඉතින් ඒ තිබ්බ explain කරනවා මේ තිබ්බ example එක. අපි doc type HTML කියන එක අනිවාර්යයෙන්ම coding එක පටන් ගන්න තැනදී mention කරන්න ඕනේ. ඒක හොඳ practice එකක්. ඒ මොකද ඉදිරියේදී මෙන්න මේ doc type HTML කියන tag එක අපි පාවිච්චි කරලා ලියනකොට ඉස්සරහට එන එකම version එකකදීවත් ඔයාලට මේ HTML coding එකේ වෙනස්කම ඔයාලට additional ඒ කියන්නේ අමතර විදිහට කරන්න අවශ්‍යතාවයක් වෙන්නේ නැහැ. මේ doc type එකේ තියෙන එහෙම නැත්නම් ඒ අදාළ HTML version එක අපි ඉස්සර mention කරා මේ doc type කියන element එක ඇතුලේ. right එතකොට HTML කියලා කියන්නේ root element එක වගේ code එකේ තියෙන root element එක. ඉතින් language කියන attribute එක පාවිච්චි කරනවා අපි document එකේ තියෙන language එක ගැන කියන්න. අර මම කලින් කිව්වා වගේ meta කියන element එක පාවිච්චි කරන්නේ meta informations ටික අපි ඒකෙදි mention කරගන්න. මම අර කිව්ව විදිහට character set එක මොන විදිහේ character set එකක්ද මෙතනදී පාවිච්චි වෙන්නේ කියන එක කියාගන්න. ඒ කියන්නේ සමාවෙන්න ඒ කියන්නේ අවශ්‍ය වෙන ඔයා English වලින් type කරන character set එක machine readable code එකක් විදිහට convert කරන මේ conversion method එක ගැන mention වෙන්න අපි
ඒ විදිහේ මෙටා කියන ටැග් එක ඇතුලේ තමයි ඒ විදිහේ ඉන්ෆර්මේෂන් එකක් අපි පේජ් එකට ඇතුළත් කරන්නේ. ඉතින් charset කියන ඇට්‍රිබියුට් එක අපි පාවිච්චි කරන්නේ මොන කැරක්ටර් සෙට් එකද මේකෙදි යූස් වෙන්නේ කියන එක මේ කියලා දෙන්න ඕනේ හින්දා. පේජ් එකට කියන්න ඕනේ හින්දා. නැත්නම් මැෂින් එකට ඒක හඳුන්වලා දෙන්න ඕනේ හින්දා. ඒ කියන්නේ ඇත්තටම කිව්වොත් මේකෙන් තමයි මේ කැරක්ටර් එන්කෝඩින් මෙතඩ් එකෙන් තමයි ඔයාගේ ටයිප් කරන ඩොකියුමන්ට් එක මැෂින් රීඩබල් කෝඩ් එකක් විදිහට හරවලා දෙන්නේ. රයිට්. එතකොට ඒක ඉස්සරහට අපි තව දුරටත් වැඩි විස්තර කතා කරනවා. ටයිටල් කියලා කියන එලිමන්ට් එකෙන් ඔයාගේ ඩොකියුමන්ට් එකේ ටයිටල් එක හඳුන්වනවා. බොඩි කියන එලිමන්ට් එකෙන් ඔයාගේ පේජ් එකේ කන්ටෙන්ට් එක අවශ්‍ය විසිබල් පේජ් කන්ටෙන්ට් එක තමයි බොඩි කියන එලිමන්ට් එක ඇතුළේදී අපි සඳහන් කරගන්නේ. H1 කියන එලිමන්ට් එක මෙතනදී හෙඩින් එකක් විදිහට පාවිච්චි කරනවා. අපි හෙඩින් එකක් ලියා ගන්න පාවිච්චි කරනවා H1 කියන එලිමන්ට් එක. P කියන එලිමන්ට් එක පැරග්‍රාෆ් එකක් ලියා ගන්න අපි පාවිච්චි කරනවා. මේවා දැනට ඔලුවට ගන්න ඉස්සරහට ප්‍රැක්ටිකලි කරනකොට මේ දේවල් තව දුරටත් ඔයාලට එක්ස්ප්ලেইন කරනවා. ඉතින් අනිවාර්යයෙන්ම HTML ඩොකියුමන්ට් එකක් කියන එක ස්ටාර්ට් කරන්න මේ ටැග් එක පාවිච්චි කරලා මේ එලිමන්ට් එක පාවිච්චි කරලා මොකද ඒක හොඳ ප්‍රැක්ටිස් එකක් ඉදිරියේදී. ඒ වගේම තමයි HTML කියන ඩොකියුමන්ට් එකක් පටන් ගන්නෙම මතක තියාගන්න HTML open ටැග් එකක් සහ HTML close ටැග් එකක් එහෙම නැත්නම් end ටැග් එකක් එක්ක root element එකකින් තමයි root element එකෙන් තමයි පටන් ගන්නෙ අනිත් විදිහට කිව්වොත්. ඒ වගේම ඔයාගේ පේජ් එකේ visible part එක එහෙම නැත්නම් ඔයාගේ පේජ් එකේ මිනිස්සුන්ට පේන audience එකට පේන part එක හැම වෙලේම තියෙන්නේ body කියන tag දෙක ඇතුලේ. මෙන්න මේ body open tag එක සහ body closing tag එක ඇතුලේ. ඉතින් ඔයාගේ document එකේ final structure එක මෙන්න මේ විදිහට තමයි visualize කරොත් ඔයාට පෙන්වුම් කරන්න අර කලින් කතා කරා වගේ HTML root element එක යටතේ තමයි සියලුම tags ටික තියෙන්නේ elements ටික තියෙන්නේ. ඉතින් head කියන element එක පාවිච්චි කරනවා title කියන element එක අපි display කරවන්න ඔයාගේ page එකේ. ඒ වගේම body කියන element එක පාවිච්චි කරනවා ඔයාගේ අනිකුත් සියලුම content එක ඔයාගේ display කරන්න web page එක through. ඒ කියන්නේ images, paragraph, titles, ඔයාට තව page links තියෙනවා නම් ඒවා audio files තියෙනවා නම් ඒවා සියලු දේවල් ඔයාට ඔය පෙන්눔 කරන සියලුම දේවල් තියෙන්නේ මෙන්න මේ body කියන එලිමන්ට් එක ඇතුලේ. ඉතින් හොඳට මතක තියාගන්න ඔය body කියන එලිමන්ට් එක තමයි විශේෂ ඔයාගේ page එකේ සියලුම දේවල් audience එකට පෙන්눔 කරන්න. ඉතින් මෙච්චරයි අද පළවෙනි වීඩියෝ එකකින් HTML ගැන ඉන්ට්‍රොඩක්ෂන් එකක් දෙන්න තියෙන්නේ. මේවා මේ විදිහට කතා කරාට ඉස්සරහට ප්‍රැක්ටිකලි අපි කරනකොට තවදුරටත් ගොඩක් විස්තර කතා කරන්න පුළුවන්. ඉතින් රැඳිලා ඉන්න ඊළඟ වීඩියෝ එකත් එක්ක ඉක්මනින් මේ වීඩියෝ එකත් එක්ක එනකන් ගිහිල්ලා එන්නම්. සුබ දවසක් සියලු දෙනාටම. Ceylon Tech Tube.